Hello guys, welcome back to another gameplay video. ඔන්න ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ Granny Chapter 2. අද කරන්න හදන්නේ හෙලිකොප්ටරෙන් පයින් එක. මම බෝට් එකෙනුත් පැන්නා, දොරෙනුත් පැන්නා. දැන් කරන්න හදන්නේ චොපර් එකෙන් පැනලා යන එක තමයි. ඉතින් මම මේ අස්සේ ගේන්න හිතාගෙන ඉන්නවා අයිස් වීඩියෝ එකකුත්. අයිස් එකේ ගේම් ප්ලේ එක රෙකෝඩ් කරලා තියෙන්නේ. මම ඒකත් ළඟදිම දාන්නම් මේ වීඩියෝ තුන අප්ලෝඩ් කරාට පස්සේ. හැබැයි මම මීට කලින් අයිස් ගේම් ප්ලේ එක අප්ලෝඩ් කරන්නත් ඉඩ තියෙනවා. Endless Death Park game play එකකුත් ගේන්න තමයි හිතාගෙන ඉන්නේ. හරි දැන් අපි මොනවා කරන්නත් කලින් මේක ගහගෙන ඉන්නකෝ. දෙන්න අමු ගය දෙන්න බං. මේක සද්දයට දුවගෙන එන්නේ, දුවගෙන එන්නේ. දෙපාරක් ගහගත්ත, තුන් පාරක් ගහගත්තා නම් හොඳයි. කමක් නෑ, කමක් නෑ. මේක සද්දයට ඩබලම දුවගෙන යන්න ඕන බං. උන් දෙන්නගේ ඇස් පේන්නෙත් නෑ බං. නාකියෝ දෙන්න එන්නේ බං. කොයිද මං දෙන්න එන්නේ? තව පාරක් ගිහලා ගහගන්නත් මට හිතෙනවා අරක. දැන් ඉතින් ග්‍රැනි විතරද බං යන්නේ? ග්‍රෑන්ඩ්පා කොයි? ග්‍රෑන්ඩ්පා? ග්‍රෑන්ඩ්පා? ග්‍රෑන්ඩ්පා එන්නේ නෑ බං. ග්‍රෑන්ඩ්පා ආවේ නෑ. ග්‍රෑන්ඩ්පා මෙතන නියමයි, මම නියමයි, නියමයි. ග්‍රෑන්ඩ්පා මෙතන, ග්‍රෑන්ඩ්පා මෙතන. එතන ස්ටොප් එකක් නෑ. එතන තුවක්කු නෑ බං. ඔබ කෙනෙකු තුවක්කුවක් තියෙනවා. අරක බං හා හා ගාගෙන බං. එතන තියෙනවා පැඩ්ලොක් එක බං. පැඩ්ලොක් එක ඕනේ නෑනේ බං. හෙලිකොප්ටරෙන් පයින්න බං. ග්ලාස් හවුස් එක ඒක වටිනවා, ඒක ඕන වෙනවා. එතන මොනවද තියෙන්නේ? එතන මොනවද තියෙන්නේ? දුර යතුර තියාගෙන මං මොනව කරන්නද කියපන්. අන්න පාඩු. දැන් ඉතින් ග්‍රැනීටයි ග්‍රෑන්ඩ්පාටයි අම්මා අප්පා සීවෙන්න. අඩෝ ග්‍රෑන්ඩ්පා. අඩෝ ඕකෙන් අරපන්කෝ ඔන් ඒ දොර. පොඩ්ඩක් අඩෝ අඩෝ ආයි මට ඔකගේ යතුරු ගන්න ඕන වෙන එකක් නෑ. අඩෝ ඒක බලු වැඩි මූ ගිහින් දොර වහගත්තනේ බං. සිරාටම. අඩෝ අඩෝ කියලා දොර වහගත්තා බලු වැඩි වෙන. මට ඇතුළට යන්නත් බෑ. ග්‍රැනි ළඟට ගෙන උඩ තියාගෙන. දැන් උඹ සද්දෙට බං ඔය ග්‍රෑන්ඩ්පා එනවා බං ඔය දොර ඇරගෙන එයි බං. මට දීපන් යකෝ යතුර. කෝ ග්‍රෑන්ඩ්පා උඹ වරෙන් බං. මේ නම් තමයි බං ගියේ. මට දීපන් බං උඹේ යතුර. යතුර දීපන් යකෝ යතුර. යතුර මේ තුවක්කුව එන්නෙත් දාගන්න බං. මේ ඇරියට බං මට ඇතුළට යන්න බැරි වුණා නෑ ඇයි බං එහෙම. අඩෝ අම්මට ඔය කැමරාව චෙක් කර කර ඉඳලා තින්නේ. දොරේ හැන්ඩල් එක තියාගෙන මම මොනව කරන්නද කියවන්කෝ. ග්ලාස් ෆියුස් එක හම්බුණා, ඒක වටිනවා බං. ඔව් වටිනවා. මොකද ආවම මේ හරියෙන් එතන මොනවත් තිබ්බෙත් නෑ, චෙක් කරගමු දැන්. අම්මට සිරි ක්‍රෝබාර් එක නේ බං. වටිනවා බං, වටිනවා. ක්‍රෝබාර් එක ගන්නත් කලින් ක්‍රෝබාර් එක ගමුකෝ එහෙනම්. දැන් අපිට තියෙනවා බං ඉතින් පෙට්ටි දෙක තුනක් කඩා ගන්න. පෙට්ටි කඩා ගන්න එක නම් ඉතින් සාමාන්‍ය හැමදාම බයි කරන එක බං මං. කටින් ප්ලයර්ස් ඕන වෙයි හිත දන්නේ නෑ. ඒක කොයි එකටද කියලා එතන තියෙන්නේ. අපිට පින්තූර ආයේ කොහෙද දන්නේ නෑ තියෙන්නේ. බලමු මේවා ඇරලා මේවා පින්තූරවත් තියෙනවා කියලා. නෑ බං පින්තූර නෑ බං, පින්තූර නෑ බං. එහෙම පින්තූර තියෙනවද බං? මතක නෑ. මේකත් දාගමු. යට පෙට්ටිය කඩන්න විතරයි බං ඕන වෙන්නේ. ආයේ, හෙලිකොප්ටරේ යතුරත් හම්බුණා බං. වටිනවා බං, වටිනවා. හෙලිකොප්ටරේ යතුර වටිනවා බං. හෙලිකොප්ටරේ යතුරත් ගැම්මටම හම්බුණා එහෙනම්. මං සට ගාලා මේකත් චෙක් කරලා මොනවද තියෙන්නේ? ස්පාක් ප්ලග් එක මට තියාගෙන මොනව කරන්නද? පරාජය ක්‍රෝබාර් එක හම්බුනේ. ක්‍රෝබාර් එකෙන් කිසි ප්‍රයෝජනයක් වුණේ නෑ. අපි බලමු. ඩක්ට් ටේප් එක ඕනේ. ඩක්ට් ටේප් එකත් ඕනේ. හරි අපිට බාන්ටු ටිකක් හම්බුණා. ඩක්ට් ටේප් එක ගමු. දාගමු උඩින්. හෙලිකොප්ටරය ඇතුළත් දාගමු උඩින්. කොයි බං මං අරක දාගත්තේ ෆියුස් එක අපිට හම්බුණා නේ. ඒක මේක විදියට කියලා හම්බුණා අපිට ෆියුස් එක. ඒකට ෆියුස් එක කොහෙන්ද මන් දැම්මේ? ෆියුස් එක මෙතනින් දාගත්ත ගැම්ම නම් හෙලිකොප්ටරය ඇතුළත් අරගමු. හෙලිකොප්ටරය ඇතුළත් ගමු මං මොකද මේ හෙලිකොප්ටරය ඇතුළත් අරගමු. ඊට පස්සේ කුස්සිය චෙක් කරගෙන අනුන් දෙන්නට ආයෙ පාරක් ශකුන් වෙන්න තියලා දාන්න ඕනේ. පින්තූර කෑලි දෙකකුත් පේන්න තියෙනවා. ඒකත් වටිනවා. පින්තූර කෑලි තුනක් ඕන බං. අඩෝ අඩෝ මං ඇහැරිලා බං මේ ඉක්මනට. දැන් ෂුවර් එකටම බං එහෙනම් ග්‍රෑන්ඩ්පාත් ඇහැරිලා ඇත්තේ. මොකෝ උඩ තට්ටු කියලා මට ගහන්න බොහෝ ඉඩ බං. දැනුයි බං කෙලවුණොත් කෙලවෙන්නේ බං. තුවක්කු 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 දීපන් තුවක්කු. ඇත්තටම බං ග්‍රෑන්ඩ් නෑ නේ බං. කෝ තුවක්කු තුවක්කු දීපන් යකෝ. තියෙන්නේ බං. දැන් බං දැන් හරි. දැන් නම් හරි මං හිතන්නේ දැන් ග්‍රෑන්ඩ්පාත් ඇහැරලා ඇත්තේ. ඇහැරලා ඉඳන් හොඳයි මොකද දැන් මේකේ සද්දෙට ග්‍රෑන්ඩ්පාත් එනවා බං. ඊට බං දැන් බඩු ටිකක් හමු වුණා. අපිට තව බඩු ගොඩක් ඕනේ හැබැයි. ග්‍රෑන්ඩ්පා කොයි? ග්‍රෑන්ඩ්පා හරිනේ ග්‍රෑන්ඩ්පා. ග්‍රෑන්ඩ්පාට අම්මා මෙතන තක්කෙන ෂොට් එක දුන්නා. ග්‍රෑන්ඩ්පාත් මැරුවා. ඒ මේ බල්ලොත් බුරනවා බං. වීඩියෝ එකක් රෙකෝඩ් කරන්න ගත්තාම තමයි මෙහෙමත් එන්නේ. මේ බල්ලොන්ටත් ඉතින් ඕන නැති මගුලක් නෑ. ඉක්මනට මේවා චෙක් කරගන්න ඕනේ. ඉතින් මේ බල්ලා බුරන එකට නම් මට කරන්න දෙයක් නෑ බං. උඹලට ඕන නම් මං බල්ලගේ නම්බරේ දෙන්නම්. බල්ලත් එක්ක විසඳගනි. දැන් මේ කාලේ ඉන්න බල්ලොන්ටත් ෆෝන් තියෙනවා බං. ඉස්සර වගේ නෙමෙයි බං. නෑ නෑ බල්ලොන්ට ෆෝන් දෙනවා බං. එහෙම අඬුව හම්බුණා. දැන් බං මට ඕන පින්තූර ටිකත් අපි අතන ළඟින් දාලමුනේ. මොකද නේ? පින්තූර එක පින්තූර කෑල්ලක් මෙතනින්. කොයි තව පින්තූර හම්බුනේ? කොයි බං අනිත් පින්තූර? අනිත් පින්තූර කොහෙද තිබ්බේ? පල්ලෙහා තට්ටේ ෂුවර් එකටම තිබ්බේ අනිත් පින්තූර කෑල්ල. බං අනිත් තට්ටුවට පින්තූර කෑල්ල හොයාගන්න. ඉතින් අනිත් පින්තූර කෑල්ලත් ගමු. දැන් ග්‍රැනි ග්‍රෑන්ඩ්පා ඇහැරලා ඉන්නේ. ආයෙ නම් මම රිස්ක් එකක් ගන්න නෑ. දැන් අරුන් දෙන්නා ආයෙ පාර පුදි කරවලා තමයි වැඩක් කරනවා නම් කරන්නේ. යනින් උන් උන්ක තුවක්කු ගනින් බා. දැන් ඉතින් අරුන් දෙන්නා මරලා තමයි මොකක් හරි කරන්නේ. ඊට පින්තූර කෑල්ල දෙකක් හම්බුණා. පින්තූර කෑල්ල දෙක හම්බුණා. ස්පාක්ලර් එක ග්ලාස් ලූස් එක හම්බුණා. ගොඩක් දේවල් හම්බුණා. තව දේවල් දෙක තුනක් තමයි ඕනේ. ඒක සට ගාලා හොයාගන්න පුළුවන් වෙයි බලමු. ඉතින් මම මේ ගේම් එකේ බඩු තියෙන තැන් හරියටම දන්නේ නෑ. ඒකයි තියෙන ප්‍රශ්නේ. දැන් මං සට ගාලා ගේම් එක ගැහුවා කියලා. කෝ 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 කවුරුත් නෑ බං. කවුරුත් නෑ බං. කවුරුත් නෑ. Where are you? Where are you? Granny? Granny මොකද බං තව නැත්තේ? ආ දැන් නම් බෙල් එකක් වැදුණා. ආයේ ග්‍රැනි එන්න ඇති. ග්‍රෑන්ඩ්පා හැරුණාද දන්නේ නෑ. දෙන්න මේකට හැරුණා නම් තමයි හොඳ. සද්දෙට එන්නේ ග්‍රැනි විතරයිනේ බං. කෝ තව නෑ බං. ඔයාට තව වැඩක් කරගන්නත් තිබ්බා. පල්ලෙහා තට්ටුව අපිට හොයාගන්න පුළුවන් වෙයි බොහෝ දුරට තව පින්තූරයක්. මොකක් කරන්නේ මේ ඩබල් එන්නේ නෑනේ. ග්‍රැනි නම් එනවා ගැම්මට බං. මරන්න උඹලා පොඩි කාලේ බං. ආ ග්‍රැනි තොයි. ග්‍රැනි තොයි. ඉතින් මම ඊගාවට බොහොම වෙලාවට ගේන්නේ ඩෙත් පාක් රිවිව් එක. ඉතින් බං උඹලා ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරපල්ලා බං. මොකද බං ඔකට කුහක වෙන්නේ? ලයික් එකක් දාන්න සබ්ස්ක්‍රයිබ් එකක් දාන්න කියන කියලා බලන්න ආතල්ලේ. හරි උණ්ඩේ ගමු බං උණ්ඩේ දීපන් බං. අඩෝ අඩෝ උණ්ඩේ ගන්න වෙන වෙන දෙන්න ඕන බං. උණ්ඩේ දීපන් යකෝ. දැන් හරි ඔක්කොම මේ හරියට දාගමු. දැන් බං අපි ඔක්කොම ආයේ චෙක් කරලා පල්ලෙහා තට්ටු චුට්ටක් චෙක් කරගන්න ඕන. කලින් බලමු මෙතන මොනවද තියෙන්නේ කියලා. එතන මොනවත් නෑ බං. එතන මොනවත් නෑ බං. දැන් යමු පල්ලෙහා තට්ටුව චුට්ටක් චෙක් කරගන්න. හරි අඬුව තිබ්බා. මට මතකයි මම අඬුව විසික්කා ඔය පැත්තට. බැලුවොත් මේකේ ඇතුලේ මොනවද තියෙන්නේ කියලා පින්තූර කෑල්ලක් නෑනේ. උඩත් චෙක් කරගන්න ඕන. තව බං අපිට බඩු ටිකයි ඕනේ. තව බඩු ටිකයි ඕනේ. බලමු බං ඒ බඩු හොයාගන්න විදිය. එතන මොනවද තියෙන්නේ? බෝට්ටුව ඇතුළේ කොහොමද බං ප්ලේන් එකෙන් පනින්න ඕන වෙන්නේ? මං කෝ බාන්න බං උඩට චුට්ට උඩට යමන් බං උඩට. අපිට බං වෙපන් කීයක විතරයි බං තව ඕනේ. ගෑසොලින් can එක ඕනේ එච්චරයි බං. බලමු උඩ ඔය දෙකෙන් එකක් හරි තියෙයි කියලා. දෙකෙන් එකක් හරි තියෙයි කියලා බලමු. මොනවද බං මේක ඇතුලේ තියෙන්නේ? හැන්ඩල් එක තියන් කාපන්. මේක මොනවද තියෙන්නේ? පින්තූර කෑල්ලකුත් තියෙනවා. ආ වෙපන් කීයක හම්බුණා බං. වෙපන් කීයක හම්බුණා බං. ඊගාවට බං පින්තූර කෑල්ල හොයන්න ඕන බං. පින්තූර කෑල්ල තියෙන හොයාගන්න එක තමයි බං අමාරු වැඩේ වෙන්නේ. මේකේ පින්තූර කෑල්ල තියෙනවා නේද? මොකෝ පල්ලෙහාට යමු බං, පින්තූර කෑල්ල හොයාගන්න පුළුවන් වෙයිද දන්නේ නෑ. පින්තූර කෑල්ල නෑ බං මෙතන. මේ තියෙන පින්තූර. පින්තූර කෑල්ල හොයාගන්න ඕන බං. බලන්න. යටත් තියෙන බං වෙලාවල පින්තූර කෑල්ල. හරි බං එළ පින්තූර කෑල්ල යට බං. පින්තූර කෑල්ල යට. එහෙම පින්තූර කෑල්ල නැති වෙන්නේ නෑ බං. බං අරුන් ඩබල ඇහැරලා ඇති. අර මං කිව්වේ බං. දැන් බං අපි ග්‍රෑන්ඩ්පා හොයාගන්න ඕනේ. ග්‍රෑන්ඩ්පා හොයාගත්තා, අඬුව ගැලෙව්වා, මේක දැම්මා, දැන් මරුවා. දැන් සැපද? දැන් සැපද? හරි, දැන් අපිට පින්තූරෙත් හම්බුණා. තව බඩු ටිකක් ඕනේ. ෂෝටිය හම්බුණා බං. ෂෝටිය හම්බුණා කියම ඉන්නවා ඒ තමයි. හරි, දැන් අඬුව ගමු. අඬුව දීපන් යකෝ. මේ ග්‍රෑන්ඩ්පා බං මලත් බං මේ වදයක් ම වෙන්නේ බං. මලත් වදයක් දෙන්න ඉඩ තිබිච්ච එකෙත් තමයි ග්‍රෑන්ඩ්පා ඉක්මනින් කියන්නේ නම්. කඩ ගාලා මේ වැඩ ටික කරගන්න ඕනේ. පින්තූර කෑල්ලත් උඩට දාගන්න ඕන බං. අඩු අඩු. ඔක මේව කරලා ඔක ටික කරන්න බං. ටිකක් මුන්නට. දැන් මං ඕනේ කරන්නේ ගැසොලින් can එක විතරයි නේද බං. ගැසොලින් can එක විතරයි බං ඕනේ කරන්නේ. මේ පැත්තේ තියෙන හෙලිකොප්ටර් මැනුවල් එක හම්බුනේ නෑ නේ බං තව. අඩෝ සිරාවට මේක නැතුව දුවන්න බෑ බං. හෙලිකොප්ටර් මැනුවල් එක හම්බුන්නේ නෑ බං තාම. ඒක බං ඇවිල්ලා චූටි පොතක් වාගේ එකක් බං. හොයාගන්නත් ඕනේ බං. මොන කන්දට යම් කිසි වැඩ ෂොට් එක දීලා එමුකෝ. ඔය බං තුවක්කුව. අඩෝ තුවක්කුව කො බං. තුවක්කුව මෙතන නේ. බලමු අමුතු ජීවියා මුර කරන්නේ මොකද්ද කියලා. පිටි කරන ෂොට් එක දී ගත්තා. ඌ ගාව තියෙන බං සේප් එක සේප් එක තිබ්බොත් හොඳයි. තෙල් can එක තිබ්බොත් හොඳයි බං සේප් එක. දැන් බං මං හොයාගන්න ඕනේ. පොඩි දෙයක් හොයාගන්න ඕන බං. මේක හොයාගත්තොත් ටීම් එක බොහෝ දුරට ෂුවර් වෙනවා. ඒකයි මං දැන් මේ හොයන්නේ. මෙන්න ඇහැරිලා දන්නෙත් නෑ කියන්නත් බෑ. උණ්ඩේ මේකෙන් බැලුවොත් මට දැක්කා වගේ මතකෙකුත් තිබ්බා. ඒකයි මං ආවේ. එක දවසකින් ගේම් එක ගහන්නත් ඕනේ. එතකොට බං අරගෙන සේෆ් පැත්තෙන් ගැසොලින් can එක විතරනේ තව ඕනේ. ඩක්ට් ටේප් එක හම්බුණා, ග්ලාස් පිස් එක හම්බුණා. ඔව් බං. ඒ විතරයි ඕනේ. ඔව් සත්‍යයක් දාලා දෙන්න ෂොට් එක දෙමු බං, ෂොට් එක දෙමු. කම් ඔන්, කම් ඔන්, මේක දිනන්න පුළුවන්. හැම ලේසි ගේම් එකක් බං ග්‍රැනි කියන්නේ. ලේසි නං නෑ. පළවෙනි පාර මම ඉතින් මේ ගේම් එක දැන් ගොඩක් කල් ඉඳන් ගහන්න එපා. හැබැයි බං අයිස් එක නම් බං මම ගත්ත වෙලෙන් ගේම් ප්ලේ දෙකක් දාලා එතන ලේසි බං. ඉතින් මම ගැහුවා කව පාර පළවෙනි පාරම දින මං රෙකෝඩ් කරලත් ඉවරයි. හැබැයි මම මේ ග්‍රැනි සීරීස් එක ඉවර කරලා තමයි ඒක දාන්නේ. හැබැයි මීට කලින් නෑ එක්කෝ ඔයාලා මට කමෙන්ට් එකක් දාගෙන යන්න කොහොමද ගේන්න ඕන කියලා. ඉතින් ඔයාලා කැමති ගේම් එකක් දාන්න මම ඒව ගහන්නම්. කවුරුත් කමෙන්ට් කරන්නෙත් නෑ, එපා වෙනවා. කමෙන්ට් එකක් දාගෙන බලයල්ලා මොනවා ගේම්ද දාන්න ඕන කියලා බං. මං ඒව අනිවාර්යෙන් ගේනවා. ගොඩක් කට්ටිය නෑනේ බං මට සබ්ස්ක්‍රයිබර්ස්ලා කියලා. ඉතින් ඉන්න කට්ටිය හරි බං කමෙන්ට් එකක් දාන් පලයල්ලා බං. මං පව් නැද්ද? ග්‍රෑන්ඩ්පා එන්නත් ඕන බං. ග්‍රෑන්ඩ්පා එනවනේ. ඔව් ග්‍රෑන්ඩ්පා. දැන් බං හෙලිකොප්ටර් මැනුවල් එකක් තියෙන එකේ මං බලන්න සේෆ් එක මොනවද තියෙන්නේ කියලා. සේෆ් එක අතුරු දුන්නා. සේෆ් එකෙන් පැඩ්ලොක් කී එක හම්බෙන්න විදියක් නෑ. ඒක හොඳයි, ඒක හොඳයි, ඒක හොඳයි. සේෆ් එකෙන් පැඩ්ලොක් කී එක හම්බෙන්න විදියක් නෑ නේ බං. ඒක වටිනවා. දැන් මොනවද තියෙන්නේ? මොනවාද ගන්නෙ? බලමු, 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 බලමු. සේෆ් එක මොනවාද? සේෆ් එක මොනවාද? සේෆ් එක මොනවාද? සේෆ් එක මොනවාද? තෙල් can එක බං. තෙල් can එක බං. දැන් වටිනවා බං. ඉතින් මං තින්න වගේ තමයි සොටිය කොහෙන්ද තිබ්බේ කියලා මතක් වුණොත්. සොටිය මම අරුන් දෙන්න මැරුවේ මේ පැත්තෙන් නේ. උඩින් බං මැරුවේ මේ කුස්සිය මෙතන තියෙන්නේ. දැන් සට ගාලා මේව ටික උඩට ගෙනියන්න ඕනේ. සොටියත් එක්කම බං. ඔක්කොම තියෙනවනේ. ඩක්ට් ටේප් එක තියෙනවා, ග්ලාස් බොක්ස් එක ඔක්කොම තියෙනවා බං. එලා දැන් ඉන්න හැකි. දැන් මං සට ගහලා ඕන බං. සෝටි විතරයි නේද? පින්තූර කෑල්ලක් ගෙනියන්න ඕන. උණ්ඩ තියෙනවා බලන්න දෙයක් නෑ උඩ අන්ලිමිටඩ් බුලට්. දැන් මං පින්තූර කෑල්ල විතරයි ඕන උඩට. ඊට පස්සේ තින්නා වාගේ තමයි ගැම්මටම ප්ලේන් එකනුත් පනිනවා. කවුරු හරි කෙනෙක් ඇවිල්ලා වීඩියෝ එක දැන් රුයින් කරේ නැත්තම් එහෙම ගැම්මටම වීඩියෝ එක අප්ලෝඩ් වෙනවා. දැන් එන්න පුළුවන්. හරි පින්තූර කෑල්ල ගන්න. ඉතින් මට බෝට්ටුවෙන් පනින්න දවසකට වඩා ගියා. ඒත් මං මේ ප්ලේන් එකෙන් පනින එක ගොඩක් අමාරුයි. ඒත් මං මේ කොහොම හරි එක දවසෙන් ගහන්න තමයි කල්පනා කරන්නේ. තව එකපාරක් ග්‍රැනි ග්‍රැන්ඩ්පා මරාගත්තොත් නම් ලේසියෙන්ම දින්න හැකි. මම එහෙම කරන්නම් නේ. නිකන් බොරුවට ඔක්කොම බඩුත් හොයාගෙන තව පාරක් ග්‍රැනි ග්‍රැන්ඩ්පාට අහු වෙන්න ඕනේ නෑනේ. මේ උන් දෙන්න මරලා ඔක්කොම බඩු ටික උඩට දාගමු. උඩට දාගත්තා කියන්නේ දින්නවා ඒ තමයි බං. උන්ට උඩට එන්න බෑ බං. තව ඇහැල්ලක් නැතුව ඇති බං උන් දෙන්න. කමක් නෑ, කමක් නෑ. තව ඇහැල්ලක් නැතුව ඇති. කමක් නෑ, තුවක්කු බින්දාගමු. ගෙන්නගෙන මරන්න ඕන බං, ගෙන්නගෙන මරන්න ඕන. රෙකෝඩ් එකට මොකුත් වෙලා නෑ. බුදු අම්බේ රෙකෝඩ් එක නම් මොකුත් වෙන්න එපා. යන්න බෑ බං මේ ඕන ගහනකොට. දැන් මං වෙනද වාගේ නම් බෝට්ටෙන් පනිනකොට නම් මෙහෙම දැඟලුවේ නෑ. ආ ඉතින් සටපට ගාලා පෙවුන්නේ නැද්ද බං මං මෙහෙම ඇවිල්ලා? මන්ට දීපන් උන් ඔක. මං චුට්ටක් වෙලා ගත්තෙත් ග්‍රෑන්ඩ්පා හැරෙන්නත් ඕනේ. ඔය වෙඩි හද්දේ අනිවාර්යෙන් ග්‍රෑන්ඩ්පා එනවා බං. ග්‍රැනි බලන්න අනිවාර්යෙන් එනවා බං. ග්‍රැනි මැරෙන්නේ කොහොමද කියලා බලන්න අනිවාර්යෙන් එනවා බං. දැන් කොහොමද ග්‍රෑන්ඩ්පා එන්න ඕන? මාරින්න බං ග්‍රෑන්ඩ්පා. ඔව් ග්‍රෑන්ඩ්පා ගියානේ බං. සිරාටම. I see you. I see you. දැන් දැන් ඉන්නවා ඒ තමයි ගායිස්. සටපට ගාලා විනාඩි දෙකමාරක් තියෙන වැඩේ කරගන්න. දැන් සට ගාලා මං බං උඩ තට්ටුවට ගා. ඔක්කොම බඩු ටික මෙතන තියෙන්නේ. දැන් ඉතින් එච්චර ගේමක් නෑ. කකුල කඩා ගන්න එක තමයි බං එපා නේද බං. එක එක බඩුව බඩුව. උඩට ගෙනියන්න බඩුව එන්න ගොඩක් උඩට ගෙනියන්න ඕනේ. උඩට ගෙනිච්චාම නම් බං ඉතින් දින්නවා ඒ තමයි. අද්දාලම නම් දින්නවා ඒ තමයි ඉතින්. අද්දාලම. මන්ද බං. ඉතින් කවුරු හරි කමෙන්ට් එකක් දාන් පලයල්ලු මේක මෙහෙම නැති වෙන්නේ කොහොමද කියලා බං. කකුල කැඩෙන එක නැති කරගන්න ගියම් බං. තා වෙනවා බං. තෙල් can එකක් දාගෙන කකුල කඩාගමු. තම් බං මෙහෙම කකුල කැඩි කැඩි යනවා. ග්‍රෑන්ඩ් ග්‍රෑන්ඩ්පා වෙන මට ගහනවා බං. හොඳ වෙලාවට මම අරුන් දෙන්නම් මරලා මේ වැඩේ කරේ. හෙලිකොප්ටර් යතුරු එක ඉන්ස්ටාර්ට් කරගන්න වාහනයක් නැති කරගන්න බෑ. අර ඉතින් පාර මැරිලාම ගියා. මැරිලාම ගියා. දැන් හෙලිකොප්ටරේ යතුරු නැති වෙලා තිබ්බොත් එහෙම කෙලවෙනවා. ඇයි මෙහෙම වෙන්නේ කියන්නකෝ. දැන් ඩේ 2 එක මම මුකුත් නොකර තමයි මැරෙන්නේ බං. මහා බලු වැඩමයි වෙන්නේ. ඉතින් කියන්න බං කමක් නෑ කමක් නෑ හිමීට ගේම් එක ගහගමු. අරුන් දෙන්න තව බුදි ඇති. දෙන්නත් ඇහැරි බං ඉක්මනට යමන් බං ඉක්මනට යමන්. ආයේ මරන්නේ නම් නෑ. හෙලිකොප්ටරේ යතුරු ගන්නත් ඕන බං. හරි ඒකින්ද ග්‍රැනි ග්‍රෑන්ඩ්පා ඇහැරලා කියලා මට හිතෙනවා. නෑ නෑ. අඩු තිරාවට මෙහෙම බලු වැඩ කරන්නේ ඇයි බං මට? ඉතින් මං තව ගේම් එකක් ගත්තා බං. අර හරි මං දිනන්න තියෙන චාන්ස් එක ආවේ බං. දැන් එහෙනම් බං මම සට ගාලා එතකොට මට තව බඩු ටිකයි උඩට දාගන්න තියෙන්නේ. මගේ හෙලිකොප්ටරේ යතුර නැතිලා තිබ්බොත් තමයි කෙලවෙන්නේ. මං ග්‍රැනි ග්‍රෑන්ඩ්පා යටින්ට යනවා ආයේ. ග්‍රෑන්ඩ්පා ගියා. ග්‍රැනිත් එයි දැන්. ග්‍රැනි එන්නේ නෑ බං, වාතයක් දෙන්න බං, වත දෙන්නවා ඉන්නේ වෙලා තියෙන්නේ. දැන් කොහොම හරි කරලා මට සිස්ටම් ගන්න මේ පැත්ත දොර ලොක් කරලා තිබ්බොත් කියලා වෙනවා ගායිස්. ඉන්නවා තව එකපාරක් මරා ගන්න ඕනේ. වාරේ වාරේ ගේම් ප්ලේ එක ඉවර කරන්න ඕනේ. මං කරපන් වාරේ වාරේ වාරේ. වාරේ යකෝ. අර පැත්තෙන් එනවා, අර පැත්තෙන් එනවා. ගෑනු තාත්තේ සැට ගාලා ආයි පඩි පෙළෙන් මැරුණ නැත්තම් ලොකු දෙයක්. නෑ නේ මරු පින්න අනිවාර්යෙන් එනවා. දැන් සාමාන්‍යයෙන් යන්න. බලමු. මරෙන්නේ ගෑනු තමන් කිව්ව එක. දැන් තුවක්කුවක් තියාගෙන උඹලත් තියාගෙන මැරිලා. මහලත් කියන්නේ නෝ. තියෙන හෙලිකොප්ටරේ ඇතුළේ බං. ඇයි බං මං කලින් වැටලා මැරෙන්නේ? ආ එහෙනම් වැටලා මැරුණොත් එනවා කියලා වෙන්නේ. කරන්නේ දැන් පින්තූර තුන විතරයි, පින්තූර තුනයි. ඩක්ට් ටේප් එක විතරයි ගන්න තියෙන්නේ. පින්තූර කැලි තුන දාලා උඹ උඩට. පාරක් මැරී කියලා මට විතරක් දන්න හිතෙන්නේ. ඔයාලා පින්තූර තුන දාගෙන ඉන්න. කයි. දාගමු, දාගමු, දාගමු. දෙකයි. දැන් ඇවිල්ලා තුන්වෙනි එක දාගන්න තියෙන බං. පා වෙනවා බං, වැටිලා මැරෙනවා. ආයෙ වැටිලා මැරුණ නැත්තම් මට ඒ ඇති. මේ පාර වැටිලා මැරුණ නැත්තම් උන් හොඳටම ඇති බං. පස්සේ ඉන්නවා ඉතින්. හරි බං, මැරුන්නේ නෑ, මැරුන්නේ නෑ. දැන් බං ඕනේ මෙන්න මේ ඩක්ට් ටේප් එක ගන්න. දැන් හරි. දැන් බඩු ටික තියෙනවා. හරි බං, මුලින්ම ඕනේ වෙන්නේ මේ පින්තූර ටික. පින්තූර ටික. හරි බං, එළ. පින්තූර එකක් දාගත්තා. පින්තූර දෙකක් දාගත්තා. මේ ග්‍රෑන්ඩ්පාගේ පින්තූරයක් බං තියෙන්නේ. ඉස්සර කරුණ තිබ්බ ඔතන ග්‍රෑන්ඩ්පාගේ පින්තූරයක් තිබ්බ දැන් ඒ පින්තූරයක්ද? දන්න එකෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාගෙන බලයල්ලා. ඒකත් හරි බං. මේ තුවක්කුව බං. දැන් ඕන වෙනවා බං තුවක්කු. මේ ඉලක්කම වැඩි කියන්න තියෙනවා බං. ගනින් බං ඕන තුවක්කු දෙයක්. උණ්ඩ දෙයක්. දැන් උණ්ඩ අල්ලන් ඉඳලා. ආ මොකක්ද තියෙන්නේ? ඒක නම් බං හිතාගෙන ඉන්න වෙඩි තියෙන්නේ. නේද බං? මේක වෙඩි තියාගත්තා. එහෙනම් ඉතින් ටිකක් ඒ වෙඩි තියන්න. හරි බං, දැන් ඕක ඔතනින් උඹ දාන උඩට මම මේකෙන් තියෙනවා බං. ඒකත් හරි බං. තව අඩු වෙයි බං මේ උඩ ගන්න. හරි බං, එළ කියලා දැන් මේ හරි එන්න බං, එන්නේ ඕක පාර. අඩු අඩු. මොකද බං එන්නේ? අඩු අඩු පොඩි වැඩ වෙන්නේ බං. තවත් දෙයක් වෙනවා බං. හිර වෙනවා බං පිස්සු මේ ඕන දන්නවනේ බං. ඉතින් දාන්න අඩු වෙන්නේ මම කොහොම? හොඳයි බං. මම ඉතින් මට ඉඩක් කඩේ උඩ තියාගන්න. මේ පැත්තේ ග්ලාස් පීස් එක ඕනේ බං. දැන් තුවක්කුව ඕනෙත් නෑ. තුවක්කුවත් අද්දාලම නෑ බං. දැන් ඉතින් බං තින්නා වගේ තමයි. ග්ලාස් පීස් එක ඕනේ වෙනවා. ග්ලාස් පීස් එක ඕනේ වෙනවා. ඒ බං ඌලක් තියෙනවා බං. මේ මෙතනින් වැටෙනවා බං ගියොත් එහෙම. හොඳ වෙලාවට මං ග්ලාස් පීස් එක ගෙනාවා. මං බලමු මේ පැත්තෙන් මෙහෙම බං, මේ පැත්තෙන් මෙහෙම. දැන් මං බෝම්බ තියෙන ආයි බෝම්බත් එක්ක සෙල්ලම් කරන්නේ නෑ. මේ පැත්තෙන් කෙලින්ම දොරක් තියෙනවා. මං හරි. අඩු මෙතනත් දෙයක් තියෙනවා බං. අඩු ඊ පාර එතන බං හෑන්ඩ් වීල් එක තියෙන්නේ. ඒ කියන්නේ මේ රටාවේ දුරෙන් පනින්න ඕන. මේ ඔක්කොම බලු ටිකත් ඔයා එතනින් යන්න ඕන බං. බලපන්කෝ. හරි, තෙල් ටික දාගමු, තෙල් ටික දාගමු, තෙල් ටික දාගමු. තෙල් ටික පුරවගමු. මෙච්චර තෙල් ඕනේ ඇයි බං? කවුද දන්නේ? තෙල් ටික පුරවගමු, තෙල් ටික පුරවගමු. ඉක්මනට පුරවපන් යකෝ තෙල් ටික. දැන් හරි. දැන් ඒකත් හරි කියමුකෝ. දැන් මං තව චුට්ටු වැඩ ටිකක් තමයි කරන්න තියෙන්නේ. තෙලුත් පුරවගත්තා බං. හරි, දැන් මෙහෙම පලයන් බං. ගේම් ප්ලේ එක රෙකෝඩ් කරනවද වෙලා ගේම් ප්ලේ එක රෙකෝඩ් කරනවා. ගේම් ප්ලේ නෑ බං ආයේ. ඉක්මනට යමු ඉක්මනට යමු ඉක්මනට පනින්න ඕන බං. තව කොච්චර හිර වෙයිද දන්නේ නෑ නේ බං. ඩක්ට් ටේප් එක ගනින්, ඩක්ට් ටේප් එක අරන් මේ ගලවගෙන තට්ට ගලවගෙන තට්ට. ආ උඹ යන් රේඩියෝ එක දාගෙන ඉන්නවා. පව් දැන් පොර දන්නෙත් නෑ මං පැනලා යන්න හදන්නේ කියලා. හරි බං එළම කියලා. ඔන්න එහෙනම් ගැම්මටම ප්ලේන් එකෙනුත් පැන්නා. ග්‍රැනි චැප්ටර් 2 බෝට්ටුවෙන් පැන්නා, දුරෙන් පැන්නා. දැන් කෙලින්ම චොපර් එකෙනුත් පැනලා යනවා. දැන් ඉතින් බං ග්‍රැනි ටයි ග්‍රෑන්ඩ්පාටයි බලාගෙන ඉන්න තමයි වෙන්නේ මම පියාඹ ගන්න ගියා. Woohoo, and three, let's go. අනේ දැන් බලාගෙන ඉන්න බලාගෙන ඉඳලා මම දැන් unstoppable කියලා තමයි අහන්න තියෙන්නේ. එහෙනම් කොමුලෝ අදට මම ගියා.